සිරිතම අයිබෝන් කියලා පිළිගන්නවා. SL Geek එකෙන් ඔයගොල්ලෝ තියෙන තවත් Geek වීඩියෝ රිවිව් එකට. ඉතින් පළවෙනි වීඩියෝ එකේදී අපි කතා කරා වෛරස් වලින් බේරෙන්න ඇන්ටිවෛරස් සහ ඉන්ටර්නෙට් සිකියුරිටි දාගන්න එකේ තියෙන වටිනාකම සහ වෛරස් එන්න පුළුවන් විදි ඕගොල්ලන්ගේ ෆෝන් එකට සහ කම්පියුටර්ස් වලට. ඉතින් මේ වීඩියෝ එකේ අපි කතා කරන්නේ වෛරස් ගැන. ඉතින් කලින් වීඩියෝ එක බලලා නැත්නම් මම ඔයගොල්ලන්ට ආරාධනා කරනවා කලින් වීඩියෝ එක බලලා ඉන්න කියලා මගේ channel එකෙන් ඔයගොල්ලන්ට හොයාගන්න පුළුවන්. මේ පල්ලෙහාත් වීඩියෝ බලලා දෙන SL Geek කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට බලන්න මගේ channel එකට ගිහලා මේ වීඩියෝ හොයාගන්න. ඉතින් මේකදී අපි මම ඇහුවා ඔයගොල්ලන්ගෙන් වෛරස් ගැන වීඩියෝ එකක් ඕනේද ඕනනම් කමෙන්ට් කරන්න කියලා. ඉතින් කමෙන්ට්ස් ගොඩක් වෙලා තිබුණා. ඉතින් ඒගොල්ලෝ වෙනුවෙන් සහ ඔයා වෙනුවෙන් තමයි මේ වීඩියෝ එක හදන්නේ. ඉතින් දිගටම දිස්න SL Geek සමග Facebook page like එකක් දාලා YouTube page subscribe කරලා අපිත් ඒක දෙන්න. ඉතින් ඔයත් මේ ගැන දන්න දේවල් ඔයාලට දැනගන්න ඕන දේවල් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. අපි ඔයාලට රිප්ලයි කරන්නම් සහ අපි ඒ ගැන කතා කරමු. ඉතින් අපි ආකාර කීපයක් තියෙනවා. එකක් තමයි මේ ඔයා නොදන්න untrusted sites වලින් files download කිරීම සහ මේ site visit කරද්දී ඔයාගේ phone එක computer එකට virus එන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් ඊළඟට ඔයාගේ නොදන්න pen drive CDs මේ වගේ දේවල් ගහද්දී මේ virus තිබුණොත් ඔයාගේ computer එකට effect වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ ක්‍රම ගොඩක් තියෙනවා virus එකක් ඔයාගේ computer එකට ඇතුල් වෙන්න තියෙන. ඉතින් මේ virus විවිධාකාරයි. ඒ කියන්නේ virus වර්ග කිහිපයක්ම තියෙනවා. ඉතින් මේවා spyware, adware, ඊළඟට trojan horse, ransomware ඊළඟට තවත් worms, keyloggers, rootkits මේ වගේ විවිධ වෛරස් වර්ග තියෙනවා. ඉතින් මේ spyware කියන්නේ අපේ කම්පියුටර් ලොග් වෙලා හරි ෆෝන් එකේ හරි තියෙන data හොරෙන් මේකේ අයිතිකාරයට යවන එක. ඊළඟට මේ adwares වලින් කරන්නේ අපේ කම්පියුටර් එක නැත්නම් ෆෝන් එක ads පෙන්වන්න තරක් කරගන්නවා. ඉතින් එතකොට මේ adware එක හදපුවට ඒකෙන් නිකම්ම සල්ලි එනවා. ඉතින් ඔයගොල්ලෝ දන්නද මේ අපි මේ YouTube එකේ මේ site එකකින් එහෙම ads ඇදෙනවා. ඉතින් මේ ads වලින් අපිට සල්ලි හම්බ වෙනවා. ඒ YouTubers ලට සල්ලි හම්බ වෙනවා. ඒ වගේම මේ වගේ ads දාලා ඉතින් මේ විදිහට ads පෙන්නලා අපේ කම්පියුටරේ ads පෙන්නන තැන බවටපත් කරලා මේ hackers ලා teams මේ virus adware හදන අය මුදල් ලොපියනවා. ඉතින් මේකත් උඩට ගොඩක් නරක විදිහට බලපානවා. ඉතින් තනින් තනින් ඔයාගේ desktop එකේ මේ web browsers වල ads පෙන්නන්නේ මෙන්න මේ විදිහට adwares ඔයාගේ කම්පියුටරට ඇතුල් වෙච්ච නිසා. ඊළඟට තව අපි දැන් කතා කරා spyware සහ adwares කියන මීට අමතර worms කියන්නේ සාමාන්‍ය වෛරස් වර්ගයකට වඩා වෙනස් වෛරස් එකක්. මේක ඔය කම්පියුටර් ඇතුළට ඇතුල් වෙලා සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ දන්නට වෛරස් කියලා අපි මේ විද්‍යාවේදීම කතා කරන જાති. මේක මේ විදිහට මල්ටිපල් ෆයිල්ස් බවට, ඒ කියන්නේ ෆයිල්ස් මේ කැඩි හැදෙදි ෆයිල්ස් ගොඩක් බවට පත් වෙනවා. ඉතින් මේවා ඊට පස්සේ තමයි ඔයාගේ කම්පියුටරේට හානි කරන්න පටන් ගන්නෙ. ඉතින් මේ තියෙන තව විශේෂත්වයක් තමයි දැන් හිතන්න ඔයාගේ මොකක් හරි කන්ටැක්ට්ස් ටිකක් තියෙනවා ඔයාගේ ෆෝන් එකේ නැත්නම් ඔයාගේ කම්පියුටරේ. මේ ඊමේල් කන්ටැක්ට්ස් කියලාද මේ වගේ ඊමේල් ඒ කියන්නේ Outlook එකට හරි එහෙම නැත්නම් මොකක් හරි ඔයා ඊමේල් වල මොකක් හරි platform එකට log වෙලා මෙයා මේ automatically හැම ඔයාගේ contact එකකට මේවා යවනවා. යවුවට පස්සේ මේ computers වල නිකම්ම affect වෙනවා. ඒ computers වලට නිකම් මේ virus එක වැළඳෙනවා. ඉතින් මේ විදිහට තමයි මේ worms කියනවා ක්‍රියාත්මක වෙන්නේ. ඒවා මේ ඔයාගේවත් දැනුවත් වීමකින් තොරව computer එකේ මේ pen වල ඒව නෙමෙයි වෙනම ඔයාගේ කම්පියුටර් වල අනිත් කම්පියුටර්ස් වලට බෙදෙනවා නිකම්ම. ඉතින් මේක ගොඩක් දරුණු වෛරස් වර්ගයක්. ඊළඟට තවත් මේ වගේ කීපයක්ම තියෙනවා. තව එකක් තමයි keyloggers. keyloggers කියන එක සාමාන්‍යයෙන් ගොඩක් සංකීර්ණ වෛරස් එකක් නොවුනට මේක ගොඩක් ලොකු බලපෑමක් කරනවා. ඔයාගේ කීබෝඩ් එකේ ඔයා ටයිප් කරන අකුරෙන් අකුර රෙකෝඩ් කරන්න පුළුවන් මේ keyloggers. ඒ වගේම ඔයාගේ පාස්වර්ඩ් වර්ග හැක් කිරීමට හැකියාව තියෙනවා. මේක තවත් ගොඩක් වෛරස් ටයිප් තියෙනවා. ඊළඟට අපි කතා කරන විශේෂයෙන් මේ trojan horse. මේ trojan horse කියන්නේ නිකන් හොඳ software එකක්. හොඳ app එකක් වගේ ඔයාගේ phone එකට computers වලට ring කරලා නොදැනුවත්වම ඒ service එකක් දෙන ගමන්ම පස්සේ ඔයාට නොදැනීම ඔයාගේ දේවල් ඔක්කොම හොරගම් කරන වෛරස් එකක්. හොඳට ඇතුල් වෙලා පස්සේ ඔක්කොම විනාශ කරන වෛරස් එකක් නිවැරදි. ඉතින් මෙන්න මේ වීඩියෝ ක්ලිප් එක බලුවොත් ඔයාට තේරෙයි මේ ඔයගොල්ලෝ මේ කතාව දන්නත් සමහර විට මේ කතාවෙන් පෙන්නන්නේ මේ trojan horse කියන නම හැදිච්ච විදිය සහ මේකෙන් වෙන දේ තමයි මේ ඔයගොල්ලෝ මේ ඊළඟට පෙන්නන වීඩියෝ එකෙන් පේන්නේ. Many years ago, the brave armies of Greece and Troy were locked in a long, bitter war. The Trojans had captured a beautiful Greek princess named Helen and held her within their fortress city of Troy. It did not seem possible that any man could break into the fortress city of Troy. For days, weeks, months, the Greek soldiers from their camp on a beach near the city assaulted the walls of Troy, but they were always beaten back. Then Ulysses, a great leader of the Greeks, said to his men, "I have a plan. It is dangerous, but if it works, the Trojans themselves will take us through the gates of their city."
At the order of Ulysses, the Greek soldiers set to work cut. From the towers of Troy, the Trojan soldiers watched a big building grow taller and taller day by day until it was 6 stories high. And when the Greeks pulled away all the work ladders and scaffolds, there stood a huge wooden horse, 80 feet tall. All along the towering walls of Troy, the soldiers and the people gathered to look out across the plain at the great wooden horse. They wondered what it was for, what it meant. The Trojans did not know that Ulysses and 5 Greek soldiers lay hidden in a dark, secret passage inside the wooden horse. The Greeks were burning their tents just as if they were giving up their camp and sailing back home. The Trojan people poured out of the city to the beach so they could look more closely at the structure over. One would listen. The Trojans decided to pull the great horse inside the walls, into the city of Troy itself. The Trojans tied thick ropes around the legs of the huge wooden horse. Hundreds of men took a hand at the ropes. Others lined up behind the horse. At the Greeks who had never been able to scale the towering walls of Troy, the Trojans and half a night, the Trojan horse moved no more. An hour passed, gave a signal. The soldiers felt their way silently down. Cautiously, he opened the trapdoor. Just as he hoped, the Trojans had brought the horse inside the walls of Troy. The city was sleeping now, and the walls were unguarded. He dashed for the main gates of the city. The Greek soldiers quickly tied the sleeping Trojan guards, while Ulysses scampered up the sentry tower. Holding a torch high above his head, he signaled to the Greek army, which had turned around and sailed back to the beach during the night. Even as Ulysses and his men opened the gates of Troy, the Greek army was marching across the plain. Caught completely by surprise, the Greek soldiers, who found their beautiful princess and took her back safely to Greece. And brave Ulysses was named the greatest. ගැන ඉතින් මේවා කම්පියුටර් ඇතුළේ වෙන විදිය ගැන කතා කරලා තියෙන්නේ. ඊළඟට මම කියන දන්නේ මේවා තියෙනවා කියලා දැනගන්න කොහොමද කියලා. ඉතින් ඔයාලට නිකම්ම දැනගන්න පුළුවන් වගේ වෛරස් කාඩ් එකකින් ඔයාගේ කම්පියුටර් ස්කෑන් කරාම මේ වෛරස් තියෙනවා නම් ඔයාගේ කම්පියුටර් ටික ස්ලෝ වෙන්න පුළුවන්. ඊළඟට මේ කම්පියුටර් රීස්ටාර්ට් වෙනවා වගේ වෙන්න පුළුවන්. සමහරට සමහර ෆන්ක්ෂන් සමහර දේවල් හරියට වැඩ නොකරන්න පුළුවන්. ඒ කියන්නේ පෙන් ඩ්‍රයිව් එකක් ගවුවට පෙන්නන්නේ නැති මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඊළඟට සමහර දේවල් මේ වෙනස් වෙලා පේන්න පුළුවන්. නොදැනුම apps වෙන apps install වෙන්න පුළුවන්. පැත්තෙන් ads පේනවා මේ වගේ දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වල ලක්ෂණක් තියෙනවා. අනිවාර්යයෙන්ම වගේ වෛරස් එකක් ඇවිල්ලා තියෙනවා වගේ කම්පියුටර් එකට. එකක් හෝ කිහිපයක්. ඉතින් මේ බේරෙන්න තමයි මම අර කලින් වීඩියෝ එකේ හැදුවේ වෛරස් කාඩ් එකක් යූස් කරන විදිය සහ වෛරස් කාඩ් එකක් යූස් කරන එකේ වැදගත්කම. ඉතින් මම හිතනවා අද තවම වෛරස් ගැන ගොඩක් දේවල් ඉගෙන ගන්න ඇති කියලා. ඉතින් වීඩියෝස් දෙකකින්ම මම වෛරස් ගැන 100% සම්පූර්ණම ටියුටෝරියල් එක ඔයගොල්ලෝ වෙත ගෙනාවා. ඉතින් මේ වගේ දේවල් දැනගෙන අපේ channel එකට subscribe කරන්න අමතක කරන්න එපා. ඊළඟ මේ වීඩියෝ එකේ පස්සේ වෙන social media links වලට ගිහිල්ලා like follow කරන්න අමතක කරන්න එපා. ඕගොල්ලෝ දැන දේවල් අනිත් අයට දැනගන්න මේ වීඩියෝ පල්ලෙහා තියෙන comment box එකේ ඕගොල්ලන්ගේ comments දාන්න අමතක කරන්න එපා. ඉතින් තවත් geek video එකක් හම්බ වෙනකම් ඕගොල්ලන්ට සුබ දවසක්. අපි SL Geek තවත් geek video එකකින්